සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද වීඩියෝ එක තමා primeos එක ඔයාගේ PC එකට නැත්නම් laptop එකට කොහොමද හරියටම install කරගන්නේ කියලා. මීට කලින් මම වීඩියෝ එකේ ගෙනාවා ඔයාලගේ PC එකට නැත්නම් laptop එකට Chrome OS එක කොහොමද හරියටම install කරගන්නේ කියලා. ඔයාලට ඕනනම් ඒකත් මේකෙන් බලන්න පුළුවන්. මගේ channel එකේ මීට කලින් වීඩියෝ එක බලන්න පුළුවන්. අද මම ගෙනාවේ primeos එක කොහොමද ඔයාගේ PC එකට හරියටම install කරගන්නේ කියලා. මම මේ වීඩියෝ එක ගේන්න හේතුව තමයි කලින් Chrome OS එක මම වීඩියෝ එක ගෙනාවා. ඒක ගොඩක් දිනෙක කමෙන්ට්ස් දාලා තිබ්බා. ගොඩක් දිනෙක මට මැසේජ් කරලා කියලා තිබ්බා. මේක සමහර පොඩි ලැග් වීමක් සමහර ගේම් වලට පොඩි ලැග් වීමක් තියෙනවා කියලා. ඒක වෙන්න පුළුවන්. මොකද Chrome OS එකත් යම්කිසි ප්‍රමාණයක විශාල OS එක. අඩු performance එකක් තියෙන PC එකකට යම්කිසි ලැග් වීමක් වගේ දෙයක් වෙන්න පුළුවන් ගේම් එකක් ගහනකොට. මේක හරියටම හරියනවා ඕනෙම PC එකකට ඕනෙම අඩු performance තියෙන PC එකකට ඒ වගේම වැඩි performance තියෙන PC එකකට උනත් ගැලපෙනවා මේ primeos කියන එක. මේකත් Android OS එකක්ම තමයි. මේක අරට වඩා ගොඩක් ලේසි ඉන්ස්ටෝල් කරගන්න. අනිවාර්යෙන් වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මොකද මේකේ ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. මේක බැරි වුණොත් සමහරට OS එක හරියට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් වීඩියෝ එක ඉවරනකම්ම රැඳිලා ඉන්න. ඒ වගේම මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් බලන්න කැමති නම් YouTube එකට ගිහින් සර්ච් බාර් එකේ touch tech කියලා සර්ච් එකක් දාගෙන මේ විදිහට මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් මම Facebook එකේ, TikTok එකේ සහ Instagram එකෙත් ගේනවා. ඒ වගේත් මාව follow කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයාලගේ බ්‍රෝසර් එකට ගිහින් මේ විදිහට Google එකේ type කරගන්න ඕනේ primeos කියලා. ඊට පස්සේ උඩින්ම එන site එක තමයි මෙන්න මේක තමයි site එක. මේකට ගිහින් මෙතනින් download දෙන්න ඕනේ. download දීලා මගේ මේ ad blocker එකක් පෙන්නනවා. ඒවා disable කරගන්න. download දීලා ඊට පස්සේ මෙතනින් select කරන්න ඕනේ 86 කියන එක. මේක සිලෙක්ට් කරගන්න ඕනේ Android 11 කියන එක. මෙතනින් ISO ෆයිල් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ page එකකට යනවා. GB 1.5 වගේ තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට Rupus කියන software එක open කරගන්නවා. ඊට පස්සේ මේක ඔයා pen එක plug කරගෙන ඔයාගේ pen එක සාමාන්‍ය 4GB වගේ පෙන් එකක් වුණත් ඇති. ඊට පස්සේ මම මේකම OS එක boot කරගන්නවා මගේ පෙන් එකට. මෙතනින් ඔයාලා UEFI ද BIOS ද කියන එක select කරන්න. ඔයාගේ system info ගිහින් ඔයාලගේ පාටිෂන් මොඩල් එක සිලෙක්ට් කරගන්න ඕනේ. මේ Android OS එක විතරක් ගහනවා නම් ඔයාලා මේ මොන UEFI දුන්නත් BIOS දුන්නත් ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට dual boot විදිහට ගහනවා නම් ගොඩක් අය dual boot විදිහට ගහන්නේ. dual boot විදිහට ගහනවා නම් අනිවාර්යෙන් check කරගන්න. ඊට පස්සේ මේ විදිහට මම මගේ HP laptop එකේ F9 කියන key එක press කරලා යනවා boot menu එකට. boot menu එකට ගිහින් මෙතනින් pen එක select කරනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා දෙන්න ඕනේ primeos installation කියන එක තමයි මුලින්ම දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට load වෙනවා පෙන්නනවා. මේක මම fast forward දාලා තියෙන්නේ. ඔයාගේ machine එකේ performance එක අනුව මේකේ install වෙන speed එක වෙනස් වෙනවා. මෙතෙන් දෙන්න මේක මේ විදිහටම මෙතනින් drive එක select කරගන්න. මම අර වෙනම partition එක හදාගත්ත partition එක කලින් Chrome OS එක ගහන්න මම GB 40ක partition එකක් හදාගත්තා. මම ඒකටම install කරනවා Chrome OS එක අයින් කරලා. ඊට පස්සේ මේ විදිහට ඔයාලට installation එක පෙන්නනවා.
හරි ඉන්ස්ටොලේෂන් කම්ප්ලීට්. මෙතනින් දෙන්න yes කියලා දෙන්න. ඉමේජ් එකක් ක්‍රියේට් කරන්න ඕනද කියලා අහන්නේ. මෙතනින් සයිස් එක අහන්නේ. මේක මේ විදිහටම තියන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට වැඩි කරගන්නත් පුළුවන්. Chrome OS එක වගේ ගොඩාක් Ubuntu codes ගහ දඟලන්න ඕනේ නැහැ. ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට primeos කියන එක දෙනවා boot menu එකෙන්. මේක motherboard එකේ motherboard එකට වෙනස් වෙනවා. මගේ තියෙන්නේ HP laptop එකක්, i5 laptop එකක්. මේ විදිහට primeos එකේ logo එක load වෙනවා. ටික වෙලාවක් පළවෙනි පාර සාමාන්‍ය විනාඩි 15ක් විතර load වෙනවා. ඊට පස්සේ මේ විදිහට primeos කියලා වැටෙනවා. ඊට පස්සේ welcome to primeos කියලා. ඊට පස්සේ මෙතනින් next දීලා මෙතන username එක දෙන්න තියෙනවා. Android phone එක configure පළවෙනි වතාවට reset කරලා configure කරනවා වගේම තමයි configure කරන්න තියෙන්නේ. මෙතන time zone එක දීලා මේ විදිහට Android phone එක වගේම swipe කරන්න තියෙන උඩට. මෙතන accept දෙනවා. Chrome OS එක වගේ නෙමෙයි මේක. මේක ගොඩක් පහසුයි වැඩ කරන්න. ගොඩක් ලොකු ස්පීඩ් එකක් තියෙනවා. ගේම්ස් ප්ලේ කරන්න එහෙම හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඔයාලට මීට වඩා දෙයක් මගෙන් දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන් මගේ Telegram group එකට join වෙන්න. Telegram එකට ගිහින් @touch_tech කියලා ගහලා search කරගන්න පුළුවන්. මගේ group එකට join වෙන්න.